සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා Edexer learning YouTube channel එකත් එක්ක අදත් එකතුලා ඉන්න ඔයාලා සියලු දෙනාට. අපි අද ඔයාලට අරන් ආවිල්ලා තියෙනවා Gmail account එකක් හදා ගන්න ආකාරය මුලින් ඉඳලා. Gmail account එකක් එහෙම නැත්නම් email එකක් කියන්නේ ඔයාලගේ පෞද්ගලික භාවිතයට වගේම ඔයාලා ව්‍යාපාරයක් කරනවා නම් ඒකේ භාවිතයටත් අත්‍යවශ්‍ය වෙන දෙයක් අද කාලේ. උදාහරණයක් විදිහට අපගේ Edexer web අඩවියේ ඔයාලා user account එකක් හදනවා නම් ගුරුවරයෙක් විදිහට හරි එහෙම නැත්නම් ශිෂ්‍යයෙක් විදිහට හරි ඔයාලට අනිවාර්යයෙන්ම ඔයාලගේම email එකක් තියෙන්න ඕන. ඉතින් මේ වගේ email එකක් හදා ගන්න පුළුවන් free සේවාවක් තමයි Gmail කියන්නේ. අපි අද බලන්න යන්නේ Gmail account එකක් හදා ගන්න විදිය. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක skip කරනකොට දිගටම බලන්න. අපි තාම subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. මේ වගේ වීඩියෝ ඉස්සරහට අපි දිගටම අරන් එනවා. අපි එහෙනම් අද වීඩියෝ එකට යමු. ඔයාලා මුලින්ම කරන්න ඕනේ මේ විදිහට ඔයාලා Google browser එකට ඇවිල්ලා Gmail sign up කියලා type කරලා search කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ search results ටිකක් එනවා. එකෙන් ඔයාලා මුලින්ම කරන්න ඕනේ මෙතන create your Google account කියන එක click කරන්න. මොකද ඔයාලා මුලින්ම Google account එකක් හදන්න ඕන. Google account එකට තමයි ඔයාලට Gmail එකක් හම්බෙන්නේ. Google account එක feature එකක් තමයි Gmail කියන්නේ. ඉතින් මෙතන මුලින්ම click කරන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ පොඩි form එකක් ලැබෙනවා. මේ form එකෙන් ඔයාලගේ Google account එක create කරන්න පුළුවන්. මෙතන ඔයාගේ first name එක දාන්න, මෙතන last name එක දාන්න. මම මෙතනට පාවිච්චි කරනවා මගේ website එකේ නම, Edexer කියන නම. ඊට පස්සේ last name එකට මම e-learning කියලා දෙනවා. ඔයාලට ඔයාගේ පළවෙනි නමයි දෙවෙනි නමයි මෙතනට දාන්න පුළුවන්. ඊට පස්සේ ඊළඟට පුරවන්න ඕනේ username කියන එක. මේ username කියන එකේ තමයි එන්නේ ඔයාලා @gmail.com කියන එකට කලින් එන ටික. ඒකට එයාලම available names ටිකක් suggest කරනවා. මෙතනින් කැමති නමක් ඔයාලා search කරන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන type කරලා බලන්න පුළුවන්. type කරනකොට එයාලා පෙන්නනවා මොනවාද available නම් ටික මොනවාද available නැත්තේ කියලා. ඒ කියන්නේ ඔයාලා available නැති එකක් type කරොත් ඒක නැහැ කියලා මෙතන කියනවා. මේකට ඔයාලට භාවිතා කරන්න පුළුවන් අකුරු අංක සහ dots. මේ විදිහේ ගැලපෙන username එකක් ඔයාලා දුන්නාට පස්සේ ඔයාලට පුළුවන් ඊළඟට password එක දෙන්න. මෙතන password එකටත් characters 8ක් භාවිතා කරන්න ඕන. ඒ 8ට letters, numbers, symbols කියන જાති ඇතුළත් වෙන්න ඕන. ඒවා එන විදිහට password එකක් ඔයාලා මෙතන type කරන්න. ඊට පස්සේ ඒකට හරියට type කරාද කියලා confirm කරගන්න පුළුවන් ඔයාලට නැවත වතාවක් type කරන්න දෙනවා. ඒකත් හරියට වුණා නම් ඔයාලා ඊළඟට මෙන්න මෙතන next කියන button එක click කරන්න. ඒක click කරාට පස්සේ ඔයාලට එනවා මෙන්න මේ විදිහට phone number එක දෙන්න. මේක optional එකක්. ඒ කියන්නේ ඔයාලා අනිවාර්යෙන් දෙන්න අවශ්‍ය නැහැ. නමුත් මෙතන phone number එකයි recovery email එකකුයි දුන්නාම ඔයාලට කවදා හරි මේ email එකේ ඔයාලා දැන් මේ හදපු email එකේ password එක අමතක වුණොත් ඔයාලට පුළුවන් ඒක recover කරගන්න මේ phone number එක සහ මේ recovery email එක භාවිතයෙන්. ඒ නිසා අනිවාර්යෙන් මෙතන ඔයාලගේ phone number එක දෙන්න. මේ විදිහට type කරන්න phone number එක. ඊට පස්සේ ඔයාලගේ recovery email එකත් මේ විදිහට ලබා දෙන්න. මේ දෙක දුන්නාට පස්සේ ඊළඟට පුළුවන් ඔයාලට මෙතන ඔයාලගේ birthday එක දෙන්න, මාසය සහ දිනය ඊළඟට අවුරුද්ද යන ආදී වශයෙන්. ඒ ටික දුන්නාට පස්සේ ඔයාලට මෙතන gender දෙන්න, female ද male ද කියලා. ඒක දුන්නාට පස්සේ නැවත next click කරන්න. ඊළඟට ඔයාලට මෙන්න මෙතන privacy and terms ටික එනවා Google වල. ඒක හිමීට කියවන්න. මම වෙලාවෙ කියවන්න යන්නේ නැහැ. ඒක කියවලා ඊට පස්සේ I agree කියන එක දෙන්න. ඒක දුන්නාට පස්සේ ඔයාලගේ Google account එක දැන් create වෙනවා. හරි. දැන් Google account එක create වෙලා තියෙන්නේ. දැන් ඔයාලා ඇවිල්ලා තින්නේ ඒකේ home page එකට. මේක තමයි ඔයාලගේ Google account එකේ home page එක. මෙතනින් ඔයාලට options කීපයක් දීලා තිනවා. privacy and personalization. ඊට පස්සේ මෙතන තිනවා security recommendations. ඊට පස්සේ මෙතන පෙන්වනවා ඔයාලගේ account storage එක. GB 15ක් යනකම් ඔයාලගේ account එකට storage එකක් ලැබෙනවා. ඒ කියන්නේ email එකට, ඊට පස්සේ ඔයාලගේ drive එකට, ඒ වගේ දේවල් වලට GB 15ක් යනකම් ඔයාලට නොමිලේ භාවිතා කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා privacy check up එක. ඔයාලට පේනවා දැන් මෙතන මේ security recommendation කියන තැන පොඩි හර්ෂාදී ලකුණක් ඇවිල්ලා දිනවා. ඒ කියන්නේ එතන එයාලා මොකක් හරි එකක් suggest කරනවා කියන එක තමයි එතනින් කියන්නේ. අපි බලමු ඒක මොකක්ද කියලා. protect your account කියන තැන click කරන්න. ඒක click කරාට පස්සේ ඒගොල්ලෝ එක recommendation එකක් විතර දීලා දිනවා. ඔයාගේ phone number එක verify කරන්න කියලා. ඒ කියන්නේ දැන් මෙතන phone number එකක් ඔය ඇතුළත් කරාට ඒක ඔයාගේමයි කියලා තාම Google එකෙන් දන්නේ නැහැ. ඒ නිසා මේක verify කරන්න ඕන. ඊට පස්සේ මෙන්න මේ verify කියන එක click කරන්න. ඒක ක්ලික් කරාට පස්සේ මෙතනට එනවා නැවත වතාවක් ඔයාලා දුන්න password එක type කරන්න. අර sign up වෙනකොට දුන්න password එක මේ විදිහට type කරන්න. type කරලා next කියන එක click කරන්න. ඊළඟට එනවා ඔයාලගේ phone number එක verify කරන්න කියලා. මෙන්න මේ විදිහට ඔයාලා දුන්න phone number එක මෙතන enter කරන්න කියනවා නැවත වතාවක්. ඊට පස්සේ ඒක enter කරලා next click කරන්න. ඊට පස්සේ මෙන්න මේකත් okay කරන්න. ඊට පස්සේ ඔයාලගේ phone එකට 6 digit code එකක්. කියන අංක 6ක code එකක් එයි. ඊට පස්සේ ඒක බලාගෙන මේ විදිහට enter කරන්න. දැන් ඇවිල්ලා තියෙන මගේ phone එකට. ඒක enter කරලා next කියන එක click කරන්න. ඊට පස්සේ success කියලා එනවා ඔයාලගේ phone number එක verify කරාට පස්සේ ඊට පස්සේ done කියන එක click කරන්න. දැන් මෙතන බලන්න හරි ලකුණක් ඇවිල්ලා තිනවා. ඒ කියන්නේ ඔක්කොම හරියට වෙලා තිනවා. security verification එකත් හරි. දැන් ඔයාලා නැවත වතාවක් ඔයාලගේ Google account එකට යන්න
ගියාට පස්සේ අතන හරි ලකුණු වැටලා තියෙනවා. මෙන්න මේ privacy and personalization කියන එකෙන් වෙන දේ තමයි පොඩ්ඩක් බලමු. ඒකේ දීර්ඝ විස්තරයක් තියෙනවා. අපි පොඩ්ඩක් මේ පල්ලෙහාට කියලා බලමු. මෙන්න මෙතන තමයි වලට වැදගත් වෙන්නේ මේ history setting කියන එක. මේකෙන් වෙන්නේ web app activity කියන්නේ මොනවාද Google එකේ සහ අනිකුත් apps වල කරන්න කියලා track කරගන්න පුළුවන් මෙයාලට. ඒක කැමති නම් on එකේ තියන්න පුළුවන්. කැමති නම් off කරන්න පුළුවන්. default එන්නේ මේක on කරලා ඊට පස්සේ location history එක default off කරලා ඒගොල්ලෝ දෙන්නේ. මෙතන web activity එක වගේම YouTube එකේ කරන දේත් බලන්න පුළුවන්. මොකද YouTube එකත් අයිති වෙන්නේ Google එකට. ඒ නිසා Google එකේ අයිති YouTube එකෙන් වෙන දේත් මේගොල්ලෝ trace කරලා බලන්න පුළුවන්. එකෙන් වෙන්නේ ඔයාලට මේක ඔන් කරලා තිබ්බාම ඔයාලා ටයිප් කරන ඒ කියන්නේ සර්ච් රිසල්ට්ස් වගේ දේවල් ඒගොල්ලෝ ස්ටෝර් කරලා තියා ගන්නවා. ඔයාලා ඊළඟට වතාවේ මොකක් හරි එකක් සර්ච් කරනකොට ඒකට ගැලපෙන දේවල් ඒගොල්ලෝ සජෙස්ට් කරනවා. මේ විදිහට තමයි YouTube history එකේ. ඔයා YouTube එකේ කැමති දේවල් ඔයාලට සජෙස්ට් කරනවා. ඒ නිසා මේක ඔන් එකේ තියාගන්න එක ඔයාලට ගොඩක් වෙලාට වාසි. ඔයාලට අවශ්‍ය නැත්නම් මෙතන ගිහලා ක්ලික් කරලා ඔයාලට පුළුවන් මේක turn off කරන්න පුළුවන් ඕන වෙලාවක. ඒක තමයි personalization and privacy කියන එකෙන් කතා කරන්න අවශ්‍ය වෙන්නේ. account storage එක මෙතන ඔයාලගේ email එකට අලුතෙන් දේවල් ලැබෙනකොට සහ ඔයාලගේ drive එකට අලුත් දේවල් එකතු කරනකොට මේක fill වෙනවා. ඔයාලට GB 15ක් යනකම් මේක තියාගන්න අවස්ථාව ලැබෙනවා. මෙතන තියෙන ඔයාලගේ privacy checkup එක බලන්න පුළුවන් මේකට ගිහිල්ලා. ඒකේ තියෙන්නේ මේ වගේ ඔයාලට plan එකක් හදාගන්න පුළුවන්. මේ account එක inactive වුණොත් එතනින් මොකද කරන්නේ කියලා. ඒ කියන්නේ බැරිලා හරි ඔයාලගේ ජීවිතේට හානියක් වුණොත් හරි එහෙම නැත්නම් ඔයාලා මේ account එක use නොකර හිටියොත් හරි මොකද වෙන්නේ කියන එක තමයි මෙතනින් හදන්න තියෙන්නේ. ඒක කැමති විදිහට ඔයාලට මෙතනින් ගිහිල්ලා හදන්න පුළුවන්. මම මේ වෙලාවේ මේක හදන්න යන්නේ නැහැ. ඔයාලා ඒක පස්සේ ඔයාලා account එක create කරනකොට හිමීට හදන්න. මේ ටික තමයි Google account එක ගැන mainly කියන්න තියෙන්නේ. මේ පැත්තනොත් මේ කියන ටික බලන්න පුළුවන්. මෙතන personal info fill කරන්න පුළුවන්. ඔයාලට ඒ කියන්නේ මෙතන default වෙලා තියෙන නම දැන් ඔයාලා දුන්න නම sign up වෙනකොට ඊට පස්සේ මෙතනට profile picture එකක් දාන්න පුළුවන්. birthday එක, gender එක, phone number එක, ඒ වගේ දේවල් මෙතන fill කරලා තියාගන්න පුළුවන්. මේ data වෙන කයක් වශයෙන් වෙන්නේ නැහැ. ඒ නිසා බය නැතුව මෙතන දාන්න පුළුවන්. ඊට අමතරව මෙතනින් password එක මොකක්ද කියලා ඔයාලට check කරගන්න පුළුවන් දීලා තියෙන. ඒ වගේ දේවල් මේකෙන් බලා ගන්න පුළුවන් මේ personal info කියන තැන. ඊට පස්සේ මේ data and privacy කියන තැනින් තමයි අර මම අර කලින් පෙන්නපු privacy and personalization කියන page එකට තමයි යන්නේ. ඒකෙන් ගිහිල්ලා අර කියපු ටික බලන්න පුළුවන්. ඊට පස්සේ මේ security කියන තැනිනුත් ඔයාලට පුළුවන් security options ටික බලන්න. මේකේ තියෙන ඒ කියන්නේ sign in වෙලා තියෙන devices මොනවාද? sign in වෙන වෙලාව කීයද? දන්න ඒ වගේ තොරතුරු බලන්න පුළුවන්. ඒ කියන්නේ වෙනත් කෙනෙක් වාගේ Google account එකට sign in වුණොත් ඒකත් මෙතන store වෙනවා. ඔයාලට ඒක check කරගන්න පුළුවන් එතකොට. ඊළඟට මේ people and sharing කියන තැනින් ඔයාලට පුළුවන් කාත් එක්කද ඔයාලගේ දේවල් share කරගන්නේ සහ මේ contacts වගේ මේ දේවල් කොහොමද share වෙන්නේ කියන එක මෙතනින් බලා ගන්න පුළුවන්. ඔයාලගේ location එක share කරනවද ඊට පස්සේ ඒ වගේ දේවල් ගොඩක් මෙතනින් ඔයාලට select කරන්න පුළුවන්. ඊට පස්සේ මේ payment and subscription කියන තැනින් ඔයාලට online payments කරනකොට ඒ වගේ දේවල් මෙතනින් handle කරගන්න පුළුවන්. ඊට පස්සේ පොඩ්ඩක් අපි මේ Google Apps කියන තැනටත් යමු. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන තියෙන එක feature එකක් තමයි මේ Gmail කියන එක. ඒ කියන්නේ දැන් ඔයාලා මේ Google account එකක් හදනකොට ඔයාලට Gmail එකක් automatically හැදිලා තියෙනවා. ඔයාලට YouTube account එකකුත් හැදෙනවා. ඒ වගේ තව මෙතන ගොඩක් දේවල් තියෙනවා. Google Maps, Google News, ඊට පස්සේ chat, meet ඒ වගේ ගොඩාක් මෙතන apps තියෙනවා. ඔයාලට බලන්න පුළුවන්. මේ හැම එකක්ම ඔයාලගේ Google account එකට හැදිලා තියෙනවා. අපි මේ Gmail කියන එක දැන් click කරලා බලමු. දැන් මේ යන්නේ අලුතෙන් හදපු Gmail account එකට යන්නේ. හරි. දැන් මේ ඔයාලට අවිල්ලා තියෙන්නේ ඔයාලගේ Gmail account එක. එහෙන් අවිල්ලා තියෙනවා පළවෙනි email එක. ඔයාගේ Gmail account එක හදලා ඉවර කරන්න කියන එක. අපි ඒක හදලා ඉවර කරා ඉස්සෙල්ලා. දැන් ඔයාලට ඕන්ලාක මේක භාවිතා කරන්න පුළුවන්. ඔයාලගේ email එක මේ compose වලින් ගිහිල්ලා ඔයාලට පුළුවන් ඕනම කෙනෙක්ගේ email address එකක් type කරලා මෙතන ඒකට අදාළ email එක create කරන්න. මම දැන් email එක භාවිතා කරන්නේ කොහොමද කියන එක මේ වීඩියෝ එකේදී කියන්න යන්නේ නැහැ. මෙන්න මේ විදිහට තමයි ඔයාලට Gmail එකක් සාර්ථකව හදාගන්න පුළුවන් ඔයාලගේ Google account එක භාවිතයෙන්. අද වීඩියෝ එකේදී mainly බලාපොරොත්තු වෙන්නේ ඔයාලට මෙන්න මේ ටික කියලා දෙන්න. විශේෂයෙන්ම Google account එකක් හදාගන්න විදිහ සහ account එකෙන් කොහොමද Gmail එකක් හැදෙන්නේ කියන එක තමයි අද basically කියලා දෙන්න අවශ්‍ය වෙන්නේ. ඒ නිසා Google account එකේ features වලට මම ගොඩාක් deeply ගියේ නැහැ. ඒ ටික ගැන වෙනම වීඩියෝ එකකින් කතා කරන්නම්. මොනවද Google account එකකින් ඔයාලට කරන්න පුළුවන් දේවල්, online payments කරන විදිහ, ඒ වගේ දේවල් වෙනත් වීඩියෝ එකකින් කතා කරන්න. එහෙනම් අපි නැවත අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔබ මේ වීඩියෝ එකට කැමති නම් මේක like කරන්න. ඔබගේ යාළුවන්ටත් බලන්න share කරන්න. ඔයාලට මොනවා හරි ගැටලු තියෙනවා නම් ඒ දේවල් මේකේ comment කරන්න. මම ඒ comment වලට ඔක්කොටම reply කරනවා. අපේ channel එකට තාමත් subscribe කරලා නැත්නම් ඒකටත් subscribe කරන්න. එහෙනම් අපි නැවතත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔබට සුබ දවසක්.